Good evening. We are on the 19th lesson. අපි 19 වෙනි වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. අපි මේ විද්දී be verb එකේ ගොඩක් දේවල් කතා කරා. am is යොදන ආකාරය, there is there වාක්‍ය රටාව. අදත් be verb එකට සම්බන්ධ අලුත් පාඩමක් කතා කරමු. පාඩම personal pronouns. Personal pronouns. ඔයාලට මතක ඇති pronouns කියන වචනේ අපි මුලින්ම ඉගෙන ගන්නේ parts of speech කියන පාඩමේදී parts of speech lesson එක අපි මීට කලින් මුල්ම වීඩියෝ එකකදී කතා කරලා සාකච්ඡා කළා. parts of speech වල parts තමයි nouns, pronouns, adjectives, verbs, adverbs, prepositions, conjunctions and interjections. ඉතින් මේකෙන් එකක් තමයි pronouns කියලා කියන්නේ. ඇත්තටම pronouns ගත්තාම ලොකු පාඩමක්. ගොඩක් දේවල් සාකච්ඡා කරන්න තියෙනවා, කතා කරන්න තියෙනවා. pronouns වල එක unit එකක් තමයි personal pronouns, පුද්ගලික සර්වනාම. pronouns කියන සර්වනාම personal pronouns කියලා ගත්තාම පුද්ගලික සර්වනාම. අපිට ඉංග්‍රීසි භාෂාව කතා කරද්දී ලියද්දී කියද්දී එක්සෑම් වලදී විශේෂයෙන් සාමාන්‍ය පෙළ උසස් පෙළ හෝ ඕනෑම අවස්ථාවකදී personal pronouns වලින් තොරව කතා කරන්න බෑ, ලියන්න කියන්න බෑ. personal pronouns අත්‍යවශ්‍යමයි. ඒ හින්දා අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕන personal pronouns ගැන, පුද්ගලික සර්වනාම ගැන. මම මේ වීඩියෝ එකේදී personal pronouns සම්බන්ධ මූලික අදහස එහෙම නැත්නම් personal pronouns වල basic forms ටික, මූලික forms ටික සාකච්ඡා කරනවා meaning එකත් එක්කලා, තේරුමත් එක්කලා. right. personal pronouns එහෙම නැත්නම් පුද්ගලික සර්වනාම ගත්තාම මුලින්ම personal pronouns ගත්තාම එක pronoun එක form 5කට ප්‍රධාන වශයෙන් කොටස් වෙන ප්‍රභේද වෙනවා. අපි බලමු ඒ ප්‍රභේද ඒ කොටස් මොනවාද කියලා, ඒ ප්‍රභේද මොනවාද කියලා. ඇත්තටම සිංහලෙන් මේවට කියනවා විභක්ති කියලා. ඇත්තටම මේ pronouns කොටස් වෙන ආකාරය අනුව බෙදෙන forms අනුව, රූපය අනුව විභක්ති වලට වර්ණ නැගෙනවා කියලා අපි කියන්නේ. අපි බලමු මොනවද මේ විභක්ති කියලා. එක nominative case අපි කියනවා පෙර විභක්තියවත් ප්‍රථම විභක්තිය. accusative case කර්ම විභක්තිය කියලා කියනවා. possessive case සම්බන්ධවාචී විභක්තිය කියලා කියනවා. possessive pronouns සම්බන්ධවාචී සර්වනාම. reflexive pronouns අවධාරණාත්මක සර්වනාම. ඇත්තටම මේ reflexive pronouns ගත්තාම යෙදීම් ගොඩක් තියෙන විවිධාකාරයෙන් අර්ථකථනය කරනවා. අපි හැම යෙදීමක්ම ඉදිරි පාඩමකදී කතා කරමු. අද මේ reflexive pronouns වල meaning එක විතරක් කතා කරමු. ඊට අමතරව pronouns හෙවත් සර්වනාම ගැන කතා කරද්දී ඒවා කොටස් තුනකට බෙදෙනවා. පුරුෂ කියලා කියන අපි ඒවට persons කියන්නේ මෙතන පුරුෂ කියන එක. first person, second person, third person. සිංහලෙන් ගත්තාම මේ first person එකට කියනවා උත්තම පුරුෂ, second person එකට කියනවා මධ්‍යම පුරුෂ, third person කියනවා ප්‍රථම පුරුෂ. ඇත්තටම මේ වචනේ meaning එක නෙමෙයි ගන්න, සිංහලෙන් ගන්න ආකාරය මම explain කරේ. එතකොට first person එහෙමත් උත්තම පුරුෂ වලදී I we කියලා pronouns දෙකක් හම්බ වෙනවා. I කියන්නේ singular එක, we කියන්නේ plural එක. I කියන්නේ මම, we කියන්නේ අපි. second person එහෙමත් මධ්‍යම පුරුෂ ගත්තාම you කියලා singular plural එක හම්බ වෙනවා. you කියන්නේ ඔබ, ඔබතුමා, ඔබ වහන්සේ, නුඹ, තෝ වගේ තේරුම් ගොඩක් තියෙනවා ඒක වචනය. you ඔබලා, තොපි, නුඹලා plural එක හෙවත් බහුවචනය. third person එවත් ප්‍රථම පුරුෂ he, she, it, they කියලා කියනවා. he, she, he කියන්නේ ඔහු, she කියන්නේ අය, it කියන්නේ ඌ, ඒක. දෙයක් හෝ සතෙක්. he, she, it කියන තුනේම බහුවචනය තමයි they කියන pronoun එක. they කියන්නේ plural pronoun එක. he, she, it කියන pronouns තුනේම. they කියන්නේ ඔවුන්, ඒවා, එයාලා. right. අපි මේක එදිනදා භාවිතා කරද්දී අතර මේ I ගත්තාම I වලට form ප්‍රධාන forms පහක් හම්බ වෙනවා. ඇත්තටම අපි එදිනදා භාවිතා කරද්දී මේ pronouns ටික කටපාඩමේ තියෙන්න ඕන. විශේෂයෙන් තේරුමත් එක්ක තිබ්බොත් අපිට ගොඩක් පහසුවෙන් භාෂාව කතා කරන්න, ලියන්න, කියන්න, තේරුම් ගන්න පුළුවන්. අපි මේක ක්‍රම දෙකකට පාඩම් කර ගන්න ඕන. පළවෙනි ක්‍රමය තමයි I, me, my, mine, myself, we, us, our, ours, ourselves, you, your, yours, yourself, you, your, yours, yourselves, he, him, his, himself, she, her, hers, herself, it, its, itself, they, them, their, theirs, themselves. අපි මේක meaning එකත් එක්කත් කටපාඩම් කර ගන්න ඕන. I මම, me මට, මාව, my මගේ, mine මගේ එක, මගේ ඒවා, myself මමම, මටම, මා විසින්ම. මේකත් අමතරව යෙදීම් තියෙන මේ reflexive pronouns වලට අපි ඒවා ඉදිරියේදී සාකච්ඡා කරමු.
we අපි us අප අපට අපව අව අපගේ ours අපගේ එක අපගේ ඒවා ourselves අපම අපටම අප විසින්ම you ඔබ තෝ නුඹ you ඔබට නුඹට නුඹව ඔබ your ඔබගේ yours ඔබගේ එක ඔබගේ ඒවා yourself ඔබම ඔබටම ඔබ විසින්ම your ඔබලා තොපි නුඹලා your ඔබලාට නුඹලාව තොප your නුඹලාගේ yours නුඹලාගේ එක නුඹලාගේ ඒවා yourselves ඔබලාම ඔබලාටම ඔබලා විසින්ම he ඔහු him ඔහුට ඔහුව his ඔහුගේ his ඔහුගේ එක himself ඔහුම ඔහුටම ඔහු විසින්ම she ඇය her ඇයට ඈ her ඇගේ hers ඇගේ එක ඇගේ ඒවා herself ඈම ඈටම ඈ විසින්ම it ඌ ඒක සතෙක්හොදයක් it උට ඒකට ඌව its උගේ ඒකේ its උගේ එක උගේ ඒවා itself ඌම ඌටම ඌ විසින්ම they ඔවුන් ඒවා එයාලා them ඔවුන්ට ඒවාට their ඔවුන්ගේ උන්ගේ theirs ඔවුන්ගේ එක ඔවුන්ගේ ඒවා themselves ඔවුන්ම ඔවුන්ටම ඔවුන් විසින්ම මෙතන තව පොඩි දෙයක් දැනගන්න ඕන අපි singular plural වෙද්දී nouns number කියන පාඩම මම මීට කලින් ඉගෙනුවා කතා කළා වීඩියෝ එකක් කළා ඒ වීඩියෝ එක බලන්න singular වෙද්දී myself plural වුණාම selves වෙලා FOFE අයින් වෙලා VES add වෙනවා self myself ourselves yourself singular එක yourselves plural එක himself herself itself singular form එක themselves වෙනවා plural form එක ඉතින් ඔයාලා මෙන්න මේ විදියට මූලික ෆෝම් ටික වෙනමත් ඊට අමතරව මීනින් එකත් එක්කලත් කටපාඩම් කරගන්න මතක තියාගන්න එහෙම වුණාම ගොඩක් පහසුවෙන් භාෂාව යූස් කරන්න පුළුවන් තේරුම් ගන්න පුළුවන් කතා කරන්න පුළුවන් right අපි තව එක සැරයක් ප්‍රැක්ටිස් කරමු මාත් එක්කම කියන්න I me my mine myself we us our ours ourselves you yours yourself you yours yourselves he him his himself she her hers herself its itself they them theirs themselves meaning එකත් එක සැරයක් කියන්න I මම මේ මට මාව my මගේ mine මගේ එක මගේ ඒවා myself මම මට මා විසින්ම we අපි us අපට අපව අව අපගේ ours අපගේ එක අපගේ ඒවා ourselves අපම අපටම අප විසින්ම you ඔබ නුඹ තෝ ඔබ වහන්සේ you ඔබට නුඹට your ඔබගේ yours ඔබගේ එක ඔබගේ ඒවා yourself ඔබම ඔබටම ඔබ විසින්ම your ඔබලා තොපි නුඹලා your ඔබලාට ඔබලාව නුඹලා your ඔබලාගේ yours ඔබලාගේ එක ඔබලාගේ ඒවා yourselves ඔබලාම ඔබලාටම ඔබලා විසින්ම he ඔහු him ඔහුට his ඔහුගේ his ඔහුගේ එක ඔහුගේ ඒවා himself ඔහුම ඔහුටම ඔහු විසින්ම she ඇය her ඇයට ඇව her ඇගේ hers ඇගේ එක ඇගේ ඒවා herself ඈම ඈටම ඈ විසින්ම it ඌ ඒක එය it උට ඒකට ඌව its උගේ එක උගේ ඒවා itself ඌම ඌටම ඌ විසින්ම they ඔවුන් ඒවා එයාලා them ඔවුන්ට ඒවාට ඔවුන් their ඔවුන්ගේ theirs ඔවුන්ගේ ඔවුන්ගේ ඒවා themselves ඔවුන්ටම ඔවුන් විසින්ම ඔවුන්ම ඉතින් මේවා යූස් කරලා වාක්‍ය නිර්මාණය කරන ආකාරය අපි ඉදිරියේදී කතා කරනවා අද මම මේ වීඩියෝ එකෙන් මේ කතා කළේ මේ බේසික් ෆෝම් ටික හා ඒ වගේ තේරුම් පමණයි ඇත්තටම අපි නොමිනේටිව් කේස් එක යූස් කරලා I we you he she they යූස් කළා වාක්‍ය මේ විදිහට be verb එක කතා කරා අපි ඊළඟ පාඩමේදී පොසිටිව් කේස් එකයි පොසිටිව් ප්‍රොනවුන් එකයි යූස් කරනවා ඒ වගේම මේ හැම ෆෝම් එකක්ම ඉදිරි වීඩියෝ එකකින් මම සරලව එකින් එකට එක්සැම්පල් එක කළා උදාහරණයක් කළා සාකච්ඡා කරනවා කතා කරනවා ඉතින් එහෙමනම් මම හිතනවා ඔයාලට personal pronoun හැවත් පුද්ගලික සර්වනාම හොඳට තේරුණා ඇති. ඔයාලට තියෙන හොඳට මතක තියාගන්න, පාඩම් කරගන්න. එහෙමනම් ඔයාලා මගේ මුල් වීඩියෝස් බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඒ වගේම English Basics මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න, bell icon එක click කරන්න, share කරන්න යාළුවන්ට දැනගන්න. ඔයාලට ගැටලුවක් තිබේ නම් හොඳ නරක comment කරන්න. So thank you all. Goodbye.